අපි අද කතා කරමු අලුම Windows 11 operating system එක ගැන. ඔන්න ඉතින් Microsoft ආයතනය පසුගිය 24 වෙනිදා එයාලගේ අලුම operating system එක Windows 11 ගැන officially announce කළා. ඉතින් හරියටම අවුරුදු 6කට පස්සේ තමයි මෙයාලා මේ අලුතෙන් operating system එක එයාලට users ලට අඳුන්වලා දෙන්නේ. ඒකට මතක ඇති 2015 දී Windows 10 OS එක රිලීස් කරද්දී මේ Microsoft ආයතනය කිව්වා අපි ආයේ කවදාවත් අලුතෙන් OS එකක් හදන්නේ නැහැ. මේ තියෙන Windows 10 එකටම අලුතෙන් අප්ඩේට් දෙනවා විතරයි කියලා. ඉතින් කොහොම හරි Microsoft ආයතනයටම අවුරුදු 6ක් මේ Windows 10 එකම use කරලා boring වෙලා වෙන්නේ නැති අලුතෙන් Windows 11 OS එකක් අඳුන්වලා දෙන්න තීරණය කළා තියෙනවා යාළුවගේ users ලට. ඒ වගේම ඔයාලට මතක ඇති මීට සතියකට දෙකකට විතර කලින් Windows 11 එකේ leak වෙච්ච OS එකක් කියලා මොන ලෝකෙ පුරාම news එකක් ගියා. ඉතින් ගොඩක් කට්ටිය මේ OS එකේ ISO file එක download කරලා මේක install කරලා තිබ්බා. ඒ install කරපුවාට කිසි ප්‍රශ්නයක් ආවේ නැහැ යාළුවගේ PC එකට. ඉතින් හොඳම දේ තමයි මේ Windows 11 leak වුණා කියපු OS එක අර Windows Microsoft ආයතනය යාළුවගේ event එක දාසේ release කරපු official Windows 11 OS එකට 100%ක් සමාන වුණා. ඉතින් හැමෝගෙම සැකේ දුර වුණා මේ leak කරලා තින්නේ official Windows 11 OS එකමයි කියලා. ඉතින් මේ Windows 11 එක ගොඩක් අලුත් features වගේම ගොඩක් දේවල් ඉවත් කරලා තියෙනවා. අපි අද කතා කරමු මොනවද Windows 11 එකත් එක්ක වලට හම්බෙන features. ඒ වගේම මොනවද එකකින් ඉවත් කරලා තියෙන පරණ දේවල් කියලා. ඉතින් මේ පාර Windows 11 OS එක performance multitasking වගේම designing වලට ගොඩක් improve කරලා තියෙනවා. ඉතින් මේ Windows 11 OS එකත් එක්ක ඔයාලට අලුත් icons ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවා පරණ දීප icons වල shapes, ඒ icon වල හැඩය ඔක්කොම ඉවත් කරලා අලුත් icons ගොඩක් ඔයාලට මේ පාර දීලා තියෙනවා. ඉතින් මේ හැම icon එකක්ම ගොඩක් දුරට සමාන වෙනවා Mac OS එකේ තියෙන icons එක්ක. ඒ වගේම මේ පාර start menu එක තියෙන start button එක, ඒ වගේම එතන තියෙන අනෙක් buttons සේරම taskbar එකේ මැදට ගෙනහලා තියෙනවා. ඉතින් මේකට ගොඩක් අය කැමති වෙන්නත් පුළුවන්, අකමැති වෙන්නත් පුළුවන්. මොකද මේක Mac OS එකේ තියෙන සිස්ටම් එක විදිහට තියෙන නිසා. ඒත් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. settings එකකට ගිහිල්ලා මේ start buttons තියෙන තැන කලින් පුරුදු විදිහටම වම් පැත්තට හදා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ පාර Windows 11 OS එකත් එක්ක මෙයා අලුත් themes ගොඩක් අඳුන්වලා දීලා තියෙනවා. ගොඩක් animation තියෙන ලස්සන themes මේ අතර බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට කැමති themes එක ඔයාගේ Windows 11 operating system එකට දාගන්න පුළුවන්. ඉතින් Microsoft ආයතනය කියන විදිහට type, touch, voice, click ඒ වගේ තමයි handwriting. මේ හැම එකම ඔයාගේ Windows 11 OS එක control ගන්න පුළුවන්. ඉතින් මේ ගොඩක් වැදගත් feature එකක්. ඔයා tab එකක් use කරනවා නම් PC එක use කරනවා නම් මේ හැම එකකින්ම ඔයාගේ tab එක ඔයාගේ PC එක control ගන්න පුළුවන් Windows 11 OS එකත් එක්ක. ඒ වගේම මේ පාර Windows 11 එකේ tab mode එක ගොඩක් improve කරලා තියෙනවා tab වලට. ඒ වගේම මේ tab mode එක හරහා ඔයාගේ tab එක ඇතුලේ තියෙන icons, ඒ වගේම tab එකේ තියෙන windows ඔයාලට කැමති විදිහට customize කරගන්න ඒවා width එක, height එක control කරන්න ඔයාලට පුළුවන්කම තියෙනවා. ඉතින් මම මුලදී කිව්වා Windows 11 OS එක multitasking වලට ගොඩක් improve කරලා තියෙනවා කියලා. ඉතින් මේ පාර multitasking වලදී ඔයාලා Windows ගොඩක් එකවර open කරලා වැඩ කරද්දී ඔයාලට ඒක පැටල වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩක් කරදරයක්. ඉතින් මේ පාර ඔයාලට කැමති විදිහට customize කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකට යාළුවා වෙනම layout වගේක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මේ layout යාළුවා හඳුන්වන්නේ snap layout කියලා. ඉතින් මේ layout අනුව ඔයාගේ Windows පිළිවෙලට customize කරලා පහසෙන් ඔයාගේ වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේ මේ පාර මෙයාලා මේ multitasking memorable විදිහට ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයා laptop එකෙන් වැඩ කරද්දී ඔයාලට තව monitor එකක් connect කරලා වැඩ කරනවා නම් අර monitor එකේ ඔයා apps ඒ වගේම මොනවා හරි window එකක් open කරගෙන වැඩ කරද්දී ඔයා ඒක වැඩ කරන කාලය ඇතුළත ඔයාලට ඕන විදිහට customize කරලා පිළිවෙලට තියාගෙන වැඩ කරනවා. ඒ තමයි මේ monitor එක plug එකකින් ගලවපු ගමන්ම අර zip apps ඒ වගේම open කරලා තිබ්බ window කලින් වගේම අපිට එන්න පටන් ගන්නවා. ඉතින් මේ memorable feature එක හරහා ඔයාලට monitor එක plug එකකින් අයින් කරත් අර කලින් වන් save කරලා තිබ්බ theme එකට නැත්නම් කලින් save කරලා තිබ්බ layout එකටම අර apps නැත්නම් windows ටික ඒ විදිහටම
එනවා. ඉතින් මේ ගොඩක් යූස්ෆුල් ෆීචර් එකක් කියලායි මම දකින්නේ. ඉතින් මේ Windows 11 OS එකට ස්ටාර්ට් මෙනු එක ගොඩක් කස්ටමයිස් කරලා ලස්සන විදිහට වෙනස් කරලා තියෙනවා. ඉතින් මේකේ තියෙන apps වගේ මේකේ තියෙන settings ගොඩක් ලස්සන විදිහට මේ පාර මෙයාලා හදලා තියෙනවා. ඉතින් මේකේ settings app එක ඇතුලට ගියාම ඔයාලා කලින් Windows 10 එකේ තිබ්බ settings menu එක නෙමෙයි ගොඩක් ලස්සන colourful settings menu එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න මේ පාර Windows 11 එකේ තව ස්පෙෂල්ම feature එකක් ගැන මම කියන්නේ. ඉතින් ඔයාලා PC එකේ නැත්නම් laptop එකේ PUBG ඒ වගේම Free Fire play කරන එක නම් මේක ඔයාලට ගොඩක් වැදගත්. ඉතින් මේ පාර Windows 11 OS එකත් එක්ක ඔයාලට පුළුවන් වෙලා තියෙනවා ඔයාගේ phone එකට download කරන app ඒ විදිහටම Windows 11 OS එකට download කරන්න. ඉතින් මේ පාර Windows Store එක හා Amazon Store එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ download කරන හැම app එකක්ම වගේ ඔයාගේ laptop එකට නැත්නම් PC එකට download කරගන්න. ඉතින් මේකට කලින් වගේ කිසිම emulator එකක් ඕනේ වෙන්නේ නැහැ. කෙලින්ම Windows Store හා Amazon Store එක හරහා ඔයාගේ Android app ඔයාගේ PC එකට එහෙම නැත්නම් laptop එකට download කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ මේ පාර Windows 11 එකත් එක්ක Xbox එක ගොඩක් දියුණු කරලා තියෙනවා. ඉතින් මේ Xbox කියන්නේ හරියට PlayStation වගේ platform එකක්. ඉතින් මේක හරහා ඔයාලට ගොඩක් games download කරගෙන online play කරන්න පුළුවන්. ඉතින් මේ Xbox එකට මෙයාලා ගොඩක් games හඳුන්වලා දීලා තියෙනවා. ඒ වගේම මේක ගොඩක් improve කරලා තියෙනවා. එහෙනම් තමයි මේ පාර Windows ලා යාලගේ gaming experience එක ගැන. අතයාලගේ gaming site එක ගැන ටිකක් කතා කරා. ඉතින් මේ පාර Windows 11 OS එකේදී කාට DirectX 12 එකත් එක්ක ultimate gaming experience එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ පාර යාලා auto HDR තාක්ෂණය මේ gaming සඳහා හඳුන්වලා දුන්නා. ඉතින් මෙන්න මේ auto HDR technology එකත් එක්ක ගොඩක් හොඳ color accuracy එකක් තියෙන games වලට play කරන්න ලැබෙනවා මේ පාර Windows 11 OS එකත් එක්ක. ඒ වගේ තමයි එයාලගේ Microsoft Teams app එක ගැන ගොඩක් කතා කරා. ඉතින් ඔයාලට මතක ඇති Windows ලගේ ගොඩක් ජනප්‍රිය chat app එක තමයි Skype කියන්නේ. ඉතින් මේ පාර එයාලා Skype ගැන පොඩ්ඩක් කතා කරේ නැහැ. එයාලගේ Microsoft Teams app එක ගැන විතරයි කතා කරේ. ඉතින් මේ පාර Windows 11 OS එකත් එක්ක ඔයාලට Microsoft Teams app එක ලබා දෙනවා. ඉතින් මේක වල ඔයාලට ලේසියෙන් calls message වගේ දේවල් යවන්න ගන්න පහසුකම තියෙනවා. ඊළඟ දේ තමයි widgets. ඉතින් මේ පාර Windows 11 එකත් එක්ක ඔයාලට widgets බලා ගන්න පුළුවන්. ඔයා Windows 7 ඒ වගේ Windows 8 පාවිච්චි කරපගෙන ඔයාලට ඒවත් එක්ක clock එක, calendar එක, weather map වගේ දේවල් පැත්තකින් widgets විදිහට දාගන්න පුළුවන්කම තිබ්බා. ඉතින් මේ පාර Windows 11 එකත් එක්ක ආපහු මේ widgets පහසුකම ලබා දීලා තියෙනවා. ඊළඟ තමයි Windows Hello. Windows Hello කියන්නේ Windows ලගේ තියෙන face recognition technology එකක්. ඉතින් මේ පාර Windows Hello එක මෙයාට ගොඩක් improve කරලා තියෙනවා. ඉතින් මේක හරහා ගොඩක් fast ඔයාගේ laptop එක ඔයාගේ PC එක unlock කරගන්න පුළුවන් ඔයාලගේ මුහුණ පාවිච්චි කරලා. මේ පාර Windows logo එකත් මෙයාට ගොඩක් customize කරලා ගොඩක් ලස්සන විදිහට දීලා තියෙනවා. ඒකට මේ Windows 11 logo එක ටික ලම් වෙලා බලනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ corners හත round වෙලා තියෙනවා. ඉතින් Windows 10, 8 වල දාපු logo වල corners හතර sharp විදිහට තිබ්බ roundness corners නෙමෙයි. ඉතින් මේ පාර Windows 11 එකේදී round කරන ගොඩක් ලස්සන logo එකක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේ පාර Windows 11 OS එකත් එක්ක 5G support කරන auto HDR technology එක තියෙනවා. BitLogo එක improve කරලා තියෙනවා. Cortana improve කරලා තියෙනවා. Windows Hello improve කරලා තියෙනවා. මේ ගොඩක් අලුත් features Windows 11 OS එකත් එක්ක ඔයාලට ලබා දීලා තියෙනවා. හරි. ඉතින් දැන් මම කතා කරේ Windows 11 OS එකත් එක්ක ඔයාලට අලුතෙන් හම්බ වෙන features ගැන. ඉතින් ඒ වගේම දැන් කතා කරන ගොඩක් YouTubers ගොඩක් අය කතා නොකරන ගොඩක් අය වීඩියෝ වලදී නොකියන දෙයක් ගැන. ඒ තමයි මොනවද Windows 11 OS එකත් එක්ක මෙයාලා අයින් කරලා තියෙන දේවල්. එහෙම නැත්නම් පාරන Windows 10 වලින් මෙයාලා remove කරලා තියෙන දේවල් මොනවද කියලා. පළවෙනි එක තමයි ඔයාලට Cortana icon එක බලා ගන්න ලැබෙන්නේ නැහැ Taskbar එකේ. ඒ වගේම තමයි Windows 11 OS එක install කරද්දී ඔයාලට Cortana එකෙන් කිසිම කරදරයක් නැහැ. ඒකට මතක ඇති Windows 10 OS එක install කරද්දී Cortana ඇවිල්ලා අපිට එක එක ඒවා කියනවා අපිට ඒක ටිකක් කරදරයක්. මේ පාර එහෙම නැහැ ඔයාලට වෙනදාසේ Windows install කරගන්න පුළුවන්. ඒකෙන් මම කියවා Cortana ගේ icon එක මේ පාර Taskbar එකේ නැහැ. ඒ කියන්නේ Cortana අයින් කළා නෙමෙයි එයාගේ icon එක remove කරලා විතරයි Taskbar එකේ. ඒකම Windows ළඟ තියෙන
ඒක තමයි Internet Explorer browser එක. මේ පාර යාලා disable කරලා තියෙනවා. ඉතින් අපි ඒක තිබ්බත් ප්‍රයෝජනයක් ගන්න නැහැ. ඒ වෙනුවට තමයි යාලා Microsoft Edge browser එක අපිට අඳුන්වලා දුන්නේ. ඉතින් මේ ගැන හිතලා යාලා Windows 11 එකේදී Internet Explorer browser එක disable කරලා තියෙනවා. කියන්නේ මේ remove කරලා නෙමෙයි ඒක disable කරලා විතරයි. ඒක කොහොම හරි 2025 විතර වෙද්දී මේ Internet Explorer browser එක යාලා remove කරන්න කටයුතු කරනවා කියලා කිව්වා. එහෙනම් තමයි මම අර කලින් වගේ Skype app එකේ පාර Windows 11 එකත් එක්ක ඔයාලට හම්බ වෙන්නේ නැහැ. ඒකේ Windows 10 එකේදී ඔයාලට හම්බුණා. 3D Viewer, Skype, OneNote for Windows 10 කියන apps මේ පාර ඔයාලට හම්බ වෙන්නේ නැහැ. එතකොට Taskbar එකේ ඔයාලට දකින්න ලැබුණ people icon එක වගේම තමයි Windows touch keyboard එක. මේ පාර ඔයාලට දකින්න හම්බ වෙන්නේ නැහැ Windows 11 එකත් එක්ක ඒවා remove කරලා තියෙනවා. හරි. ඉතින් දැන් ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද අපි Windows 11 OS එක අපේ PC එකට download කරගන්නේ කියලා. ඉතින් Microsoft ආයතනයේ කිව්වා ඔයාගේ PC එකේ original Windows 10 තියෙනවා නම් මේ පාර Windows 11 OS එක free ඔයාගේ PC එකට update එකක් විදිහට දෙනවා කියලා. ඉතින් මම original කියලා කිව්වේ ඔයාගේ Windows 10 OS එක අනිවාර්යෙන් OEM key එකකින් හරි original activation key එකකින් හරි license කරලා තියෙන්න ඕනේ. එහෙනම් third party ඔය KMS එක වගේ software වලින් activate කරපුවාට නෙමෙයි. එහෙනම් අනිවාර්යෙන් Windows 10 OS එකක් තියෙන්න ඕනේ ඔයාගේ PC එකේ. එහෙම නැත්නම් ඔයාලට සිද්ධ වෙනවා Windows 11 OS එක release වුණාම මේක සල්ලි දීලා ගන්න. ඉතින් ගොඩක් කට්ටිය අහනවා කොහොමද Windows 11 install කරගන්නේ? අර leak වුණා කියන OS එකේ link එක දෙන්න පුළුවන්ද? හරි. ඉතින් මම ඕනෑමට පල්ලෙහා link එක දාන්නම්. ඒත් මම recommend කරන්නේ නැහැ මේ අර leak වුණා කියපු OS එක install කරගන්න කියලා. මොකද ඒක officially release කරපු OS එක නෙමෙයි. ඉතින් ඒකට virus වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ransomware වගේ දේවල් එන්න ඉඩකඩ තියෙනවා. හරි. දැන් මම කියන මොන වගේ specifications දෝන්නේ වගේ laptop එක වගේ PC එකට Windows 11 OS එක install කරගන්න කියලා. මුලින්ම 4GB RAM එකක් 64GB storage එකක්. ඒකෙම DirectX 12 තියෙන්න ඕනේ. ඒකම වගේ processor එක 1 GHz වලට වඩා ස්පීඩ් එකක් තියෙන්නත් ඕනේ. ඒක මේ පාරේ යන එක දෙයක් සඳහන් කරලා තිබ්බා. ඔයාගේ motherboard එකේ TPM තියෙන්න ඕනේ. ඉතින් මේ TPM කියන්නේ Trusted Platform Module. ඒක පොඩි chip එකක් ඔයාගේ motherboard එකේ තියෙනවා. ඉතින් මේක තියෙනවා වගේ motherboard එකේ වගේම ඔයාගේ PC එකේ security වලට සම්බන්ධ chip එකක්. ඉතින් මේ පාර මේ chip එක නැත්තම් ඔයාලට Windows 11 OS එක install කරගන්න බැහැ. හරි. ඉතින් ඔයාලට සිද්ධ වෙනවා motherboard එකේ TPM තියෙනවා නම් BIOS වලට ගිහිල්ලා TPM enable කරගන්න. එහෙම වුණොත් ඔයාලට Windows 11 OS එක install කරගන්න පුළුවන්. එහෙම නැති අයට ඉදිරියේදී Microsoft ආයතනයේ මොකක් හරි විකල්පයක් ලබා දෙයි Windows 11 install කරගන්න. දැන් ඔයාලට පුළුවන් Microsoft website එකේ තියෙන PC Hedge එක කියලා software එකක්. මේක අරහා ඔයාගේ computer එක Windows 11 වලට support කරනවද කියලා දැනගන්න පුළුවන්. ඉතින් මම ඒකේ link එක පල්ලෙහා description එකේ දාන්න. ඉතින් අද අපි Windows 11 OS එක ගැන ගොඩක් දේවල් කතා කරා. ඔයාලට තාම මොන හරි OS එක ගැන දැනගන්න ඕන නම් දැන්ම පල්ලෙහා comment එකක් දාන්න. එහෙනම් මොකද හිතන්නේ මේ Windows 11 OS එක ගැන? 11 එකද හොඳ එහෙම නැත්නම් කලින් තිබ්බ 10 එකද හොඳ කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අර ලීක් වුණා කියන OS එක යූස් කරන කෙනා ඔයාගේ user experience එකත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් අද වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් ඒවා පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉදිරියට ඕනේ වීඩියෝ මොනවද කියලා පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එකට තාම අලුත් කෙනෙක් නම් මතකද මාව subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එක share කරන්න. මේකට like කරන්න. එහෙනම් මේ වගේම තව අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු.